අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ ගවුමක් මහන්න කෙනෙක්ගේ ඇඟෙන් ගන්න ඕන මිමි ටික. මුලින්ම පපුව වටේ ගන්නවා. ඉන වටේ ගන්නවා. උකුල වටේ ගන්නවා. උරහිස ගන්නවා. කර ගැඹුර උරහිසේ ඉඳලා පපුව මැද්දට, පපුව මැද්දේ ඉඳලා ඉනට උස. ඉදිරිපස අත්කට අතර මිම්ම මේ වැඩිපුර කපලා පෙන්නලා තියෙන්නේ ඉදිරිපස අත්කට. අඩුවෙන් කපලා පෙන්නලා තියෙන්නේ පිටිපස්සේ අත්කට. පිටිපස්සේ අත්කට අතර මිම්ම ගන්න ඕනේ. ඩාට් පරතරය ගන්න ඕනේ. උකුල වට ලකුණු කරද්දී සම්මත මිම්මක් තියෙනවා. ඒක ඇඟෙන් ගන්නෙ නැහැ. ඇඟෙන් ගත්ත මිම්ම රෙද්දට අඳිනකොට ඉනේ ඉඳලා අඟල් 6ක් පල්ලෙහාට ලකුණු කරලා, ඉනේ ඉඳලා අඟල් 6ක් පල්ලෙහාට ලකුණු කරලා තමයි උකුල වටමින්ම ඇඳගන්නේ. අතකට ගන්න ඕන මිමි ටිකයි සම්මත මිම්ම පාවිච්චි කරන විදිහයි. මෙතනින් පෙන්නන්නේ අතේ දිග, මෙතන අත වට. අතේ දිගෙන් උරහිසට ඇල්ලෙන තැන ඉඳලා අඟල් 3මාරක් පල්ලෙහාට ලකුණු කරගන්නවා. ඒ තමයි අපේ සම්මත මිම්ම. ඒ ලකුණු කරගත්ත තැන ඉඳලා රේඛාවක් ඇඳගෙන අත්කටේ හැඩේ මේ විදියට ඇඳ ගන්නවා. මේ ඉරෙන් පෙන්නන්නේ ඉදිරිපස අත්කට. මෙතන මේ ඉරෙන් පෙන්නන්නේ පිටිපස්සේ අත්කට එන්නේ මෙතන ඉඳලා මේ ඉර ළඟට විතරයි. ඉදිරිපස අත්කට එන්නේ මෙතන ඉඳලා මේ ඉර ළඟට. හැම වෙලේම ඉදිරිපස අත්කට පිටිපස්සේ අත්කටට වඩා ලොකුයි. පිටිපස්සේ අත්කට ඉදිරිපස අත්කටට වඩා පොඩි. මේ ඉර ඇඳගත්තම අපි මේ ඇඳුමේ ඇඳගත්ත අත්කට ලකුණු කරගන්නවා මෙතන ඉඳලා මෙතනට. මේ තියෙන්නේ ඉන වටේ මිම්ම, මේ තියෙන්නේ උකුල වටේ මිම්ම, සායේ උස්ස මිම්ම. සම්මත මිම්ම ඉනේ ඉඳලා අඟල් 6ක් පල්ලෙහාට ලකුණු කරලා උකුල වට මිම්ම එතන ලකුණු කරලා ඇඳ ගන්නවා.